මොකක්ද මේ දවස්වලගේ ඉරානයට වෙලා තියෙන්නේ? ඇමරිකාව මොනවද මේ වෙලාවේදී කරන්නේ? ඉරානය ලෝක සිතීමෙන් නැති කරයිද? තුන්වන ලෝක යුද්ධයේ ආරම්භයද? මේ හැම දෙයකටම උත්තර අපි කියනවා මේ විනාඩි කිහිපය තුල. දිගටම රැඳිලා ඉන්න නොදන්න අය ඉන්නවා නම් ඒ හැමෝටම අද අපි කතා කරනවා. ඒ වගේම දන්න කෙනෙක් ඉන්නවා නම් අපි වැරදි දෙයක් කියනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ හරි එක කොටාගෙන යන්න අමතක කරන්න එපා. මේ ලෝකයට මොකද වෙන්නේ කියලා විමර්ශනාත්මකව හොයා බැලීමක්. ඇත්තටම මොකක්ද මේ ඉරානය කියලා කියන්නේ? ඉරානයට මේ තරම් බලයක් ආවේ කොහොමද? ඉරානය කියලා කියන්නේ පර්සියාවට. හෝ ඒ කියන්නේ ඉරානය එහෙම නැත්නම් පර්සියාව තමයි මුලින්ම ආර්ය ජනාවාස බිහිවුනේ. ඒ කියන්නේ අපි පැවතෙන්නේ පර්සියාවේ. ඔව් ඔයා හරියටම හරි. පර්සියාවෙන් තමයි මුල්ම ආර්ය ජනාවාස බිහිවුනේ. පර්සියාවෙන් බිහිවෙච්ච ආර්ය ජනාවාස මුළු ලෝකේ පුරාම ව්‍යාප්ත වුණා. ඒ කියන්නේ ඇමරිකාව යුදෙව්වන් ඒ විතරක් නෙමෙයි අපිත් පර්සියාවෙන් බිහිවෙච්ච මිනිස්සු. ඉතින් හත්වලාමේ එකම රටක් නෙමෙයි දෙපිල බෙදිලා ගහගන්න හදන්නේ. අපි යුද්ධය සාධාරණීකරණය කරන්න ඕනද? අපි මේ දෙපැත්ත බෙදලා ගහගත්තට යුද්ධය කියන්නේ කිසිසේත්ම සාධාරණීකරණය කරන්න බැරි දෙයක්. ඒකට හේතුව මේ එකම ගහක අතු තමයි මේ විදිහට අද ඇන කොටා ගන්නෙ. ඇත්තටම මොකක්ින්දද මේ ඉරානයට යුද්ධ ප්‍රකාශ කරන්නේ? ඇමරිකාව එකපාරටම ඉරානයට යුද්ධ ප්‍රකාශ කරන්නේ? මොකක්ද මේ සිද්ධ වෙන්නේ? මේ යුද්ධයට බලපාන ප්‍රධාන සාධක කිහිපයක් තියෙනවා. එකක්, මේ යුද්ධය පදනම් වෙන්නෙම ආර්ථික කාරණාවක් එක්ක. ඒ කියන්නේ ඇමරිකාව තුල තියෙන ආර්ථික කාරණාවක් තමයි මේ සමස්ත යුද්ධයේම පසුබිම් කතාව සකස් කරන්නේ. ඔව්, 1977 වෙනකම් ලෝකයේ තිබුණේ ආර්ථිකයේ පදනම් වුණේ මුදල් අච්චු ගැහුවේ රත්තරන් වලට. පස්සේ 1977න් පස්සේ ආර්ථිකය එහෙම නැත්නම් මුදල් අච්චු ගහන්න විදේශ විනිමය, දළදේශීය නිෂ්පාදනය සහ මුදල් පිළිබඳව කතා බහේදී තවත් එක් ප්‍රබල සාධකයක් වෙළදාමට හිමි වුණා. මෙන්න මේ කියන කාරණාවන් මත පදනම් වෙලා තමයි මුදල් අච්චු ගැහුවේ. එතනින් ඇමරිකාව නවතින්නේ නැහැ. ඇමරිකාව 1977 ඩොලර් අච්චු ගැනීමත් එක්කලාම පුදුම සහගත තීන්දුවක් ලබා දෙනවා. අන්න ඒ තීන්දුව අදටත් මිනි වැලක එක් කොටස්කාරයෙක් බවට පත් වෙලා තියෙනවා. හරියටම හරි. ඇමරිකාව 1977 දී තීරණය කරනවා බොරතෙල් මිලදී ගැනීම සඳහා ඩොලර් කියන මුදල් ඒකකේ භාවිතා කරන්න ඕන කියලා. ඒ කියන්නේ යම් රටක් බොරතෙල් විකුණනවා නම්, යම් රටක් බොරතෙල් මිලදී ගන්නවා නම් ඒ සඳහා ගෙවීම් කළ යුත්තේ ඩොලර් කියන සාධකය මත. එහෙම නොකරපු අවස්ථා ලෝක ඉතිහාසයේ කිහිපවලක් හම් වෙනවා. අන්නේ හැම අවස්ථාවකම මෙන්න මේ කියන මරණ ලයිස්තුව තවත් වැඩි වෙන්න ගත්තා. ප්‍රජාතන්ත්‍රවාදී පියා විදිහට සැලකපු ඒබ්‍රහම් ලින්කන් 1885 ඉඳලම මරණ ලයිස්තුවේ ඇමරිකාවේ බලය ස්ථාපිත කෙරුවා කියන එක අපි අමතක නොකළ යුතු කාරණාවක්. මේ මරණ ලයිස්තුව හොයාගෙන යනකොට 2000 ගඩාෆි, සදාම් හුසේන් විතරක් නෙමෙයි 2026 දී දාගෙන ඉදි උස්සන් ආපු මදූරෝ ගැනත් අපි මතක් කරගන්න ඕන. ඒ මොකද මදූරොත් මේ බොරතෙල් පිළිබඳව කතාවේ තවත් එක් ප්‍රබල චරිතයක් නිසා. ඇත්තෙන්ම මදූරෝ පිළිබඳව අපි කතා කළ යුතුයි. ඒ කතා කිරීමේදී චීනයටත් අපි ගිහිල්ලා එන්න ඕන. මොකද මදූරෝ මේ 2026 දී අතුරුදහන් වෙන්නේ නිද්දෙන් උස්සන් එන්නේ චීනයට යෙන් කියන මුදල් ඒකකයට බොරතෙල් විකුණුවාය කියන කාරණාවට. හැබැයි අපිට පෙන්වුවේ නම් නාකොටික් ටෙරරිසම් නිසා මදූරෝ උස්සන් ආවා කියලා. වහල ගැහුවට ඒ ගැහුවෙත් අර අපි කියන බොරතෙල් වලට යෙන් වලින් සංග්‍රහ කරපු නිසා. එතනින් නොනවති බොරතෙල් වලට යෙන් වලින් සංග්‍රහ කරන තවත් එක් ප්‍රබල රටක්. ඒ කියන්නේ ඉරානයට විරුද්ධව අවි උසවන්න ඊශ්‍රායලය පටන් ගත්තා. ඒකට කියපු කාරණා නම් බොරතෙල් සම්බන්ධ කාරණා නෙමෙයි. ඒකට කිව්වේ ත්‍රස්තවාදයේ බලගැන්වීම, ඒ වගේම න්‍යෂ්ටික අවියක් සූදානම් කිරීම,
මෙන්න මේ කියන කාරණා නිසා ඉරානයේ අධ්‍යාත්මික නායකයා අපිට යටත් විය යුතුයි කියලා. අපි සුළු මොහොතකට මේ කතා ඇත්තද කියලා බලන්න. ඉරානයත් ඊශ්‍රායලයත් එකට තියලා සංසන්දනය කරලා බලමු. ඒ අයට කොච්චර දැනුමක් තියෙනවද? ඒ අයට කොච්චර යුදමය ශක්තියක් තියෙනවද? ඒ අයට කොච්චර ඒ රටවලට කොයිතරම් ජනගහනයක් ඉන්නවද කියලා. මේ කරුණු කාරණා විමර්ශනය කරලා බැලුවම අපිට පේන තියෙන ප්‍රධානම කාරණාව තමයි ඊශ්‍රායලයට තනි රටක් විදිහට ඉරානය පරද්දන්න බෑ කියන එක. ඒ නිසා ඉරානය මේ වෙලාවේදී සූක්ෂම වුණා නම් මේ යුද්ධය තවදුරටත් යුද්ධයක් බවට පත්වෙන්නේ නැහැ. කෙසේ වෙතත් ඇමරිකාවට තමයි ඕන උනේ ඉරානයට පහර දෙන්න. නැතුව ඊශ්‍රායලෙ ඉඳලා කිලෝමීටර් 3000කට 4000කට එහා තියෙන ඉරානයට ඊශ්‍රායලයට තනියෙන් මුහුණ දෙන්න බෑ. ඊශ්‍රායලයේ මොසාඩ් ඔත්තු සේවය හරහා ලබාගත්තු තොරතුරු අනුව මේ වෙනකොට ආධ්‍යාත්මික නායකතුමා අවුරුදු 85ක වයස ඇති අවුරුදු 45ක් ඉරානයේ රජ කරපු අල් ඛමේනිව ඝාතනය කරන්නට මේ යුද්ධ සැලැස්මට හැකියාව ලැබිලා තියෙනවා. මේ කතාව තෙල් වලට වගේම යුරේනියම් වලටත් ලොකු ඉඩකඩක් වෙන් කරලා තියෙනවා. මේ යුරේනියම් 235 කියන අංකණයට ඉරානය ලම් වෙලා තියෙනවා. 60ක් හරියටම කරලා තියෙනවා. හැබැයි මේ අල්ල පනල්ලේ ඇමරිකාව තමන්ගේ බලය පෙන්වන්න ඉරානයට උදව් කළා වගේම මේ වෙනකොට රුසියාව තමයි ඉරානයට යුරේනියම් පිළිබඳව දැනුම ලබා දෙන ප්‍රධානම රට වෙලා තියෙන්නේ. මුලින් ඇමරිකාවත් එක්ක එකතු වෙලා යුරේනියම් නිස්සාරණය පටන් ගත්තට දැන් ඉරානය තනිව රුසියාවත් එක්ක ඒකාබද්ධ වෙලා යුරේනියම් නිස්සාරණය පිළිබඳව පරීක්ෂණ පවත්වාගෙන යනවා. මෙන්න මේ කාරණාවත් ට්‍රම්ප්ගේ හිස රදය තවත් වැඩි කළා. හරියටම හරි. එහෙනම් ඔන්න අපිට කාරණා දෙකක් බලපාන බව මේ වෙලාවේ පේන්න තියෙනවා. ත්‍රස්තවාදයේ බලගැන්වීම ඇමරිකාවට බාධාවක් නෙමෙයි. ඇමරිකාවට බාධාවක් උනේ තෙල් වලට එහෙම නැත්නම් බොර තෙල් වලට යෙන් වලින් සංග්‍රහ කිරීම. ඊළඟට තමන් ආරම්භ කරපු ඊශ්‍රායලත් එක්ක ඒකාබද්ධව ආරම්භ කරපු යුරේනියම් නිස්සාරණ වැඩපිළිවෙල දැන් ඇමරිකාව පැත්තකට දාලා ඉරානයේ රුසියාවත් එක්ක අත්වැල් බැඳ ගැනීම. මෙන්න මේ කියන කාරණා ට්‍රම්ප්ගේ ඔළුව තව දුරටත් අවුල් ජාලාවක් බවට පත් කළේ. ඇමරිකාව මේ වෙනකොට තමන්ගේ අයවැය පිළිබඳව මහා ලොකු අවුලක ගිල්ල ඉන්න නිසා. ඔබට මතක නම් මේ අවුරුද්දේ ට්‍රම්ප්ගේ අයවැය යෝජනාවට පක්ෂපාතීත්වය ඇමරිකා පාර්ලිමේන්තුවෙන් ලැබුණේ නැහැ. මේ කතාව මුල ඉඳලා හරි විදියට අහගෙන හිටියනම් දැන් ඔබට පැහැදිලි ඉරානය තුල මොකක්ද සිද්ධ වෙන්නේ කියලා. ඉරානය තුල ත්‍රස්තවාදයට අනුබල දෙනවා කියලා මුලින් පෙන්නලා තිබුණට නමුත් මේක ඇතුලේ සිද්ධ වෙන්නේ වෙනමම කතාවක්. බල ශක්තියත් ඒ වගේම ආර්ථිකයත් කියන කාරණා දෙක තමයි මේ යුද්ධයේ ප්‍රධානම තේමාව බවට පත් වෙලා තියෙන්නේ. ඒත් එක්කම අපි මතක තියාගත යුතු තවත් වැදගත් කාරණාවක් තියෙනවා. ඒ තමයි ඇමරිකාව මේ ළඟදී මදුරෝගේ රට අල්ලගත්තා. ඒත් එක්කම ලතින් ඇමරිකාව තුල තියෙන වැඩිම තෙල් සංචිතය දැන් අයිතිකාරයා ඩොනල්ඩ් ට්‍රම්ප්. ඩොනල්ඩ් ට්‍රම්ප්ට තමන්ගේ තෙල් විකුණ ගන්න තියෙන ප්‍රධානතම බාධාව මැද පෙරදිග. ඒ නිසා මැද පෙරදිග අවුල් ජාලාවක් නිර්මාණය කිරීම හරහා ඇමරිකාවේ ඩොනල්ඩ් ට්‍රම්ප්ට හැකියාව තියෙනවා තමන් අල්ලගත්තු ලතින් ඇමරිකානු තෙල් ටික ආසියාතික රටවලට ඉතාමත් පහසුවෙන් අරන් ඇවිල්ලා ලබා දෙන්න. ඒ වගේම ට්‍රම්ප් මෙතන තවත් වැඩක් කරලා තියෙනවා. මොකක්ද ඒ අලුත් වැඩේ? ට්‍රම්ප් මැද පෙරදිග රටවල් වලට එහෙම නැත්නම් ගල්ෆ් කලාපයේ රටවලට තමන් හරි සුද්ධහන්තයා කියලා පෙන්වන්න අපූර්ව වැඩසටහනක් කරගෙන යනවා. තමන් එක්ක ඒකාබද්ධ වෙන්න කියලා ඩොනල්ඩ් ට්‍රම්ප් හැමෝටම ආරාධනා කරනවා. ඇත්තටම මේ අතරතුරේදී යුද්ධය ඉවර වෙයිද? නැත්නම් තුන්වන ලෝක යුද්ධයක් දක්වා කරුණු කාරණා එකතු වෙයිද? රුසියාව දැන් මොනවද කියන්නේ? ගල්ෆ් කලාපේ රටවල් මොනවද මේ පිළිබඳව කතා කරන්නේ?
චීනය තාමත් නිශ්ශබ්දද? මෙන්න මේ කියන සාධක තුන මත තමයි ලෝකයේ තුන්වන ලෝක යුද්ධයකට යනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ. හැබැයි ඩොනල්ඩ් ට්‍රම්ප්ට අවශ්‍ය නැහැ මේක තුන්වන ලෝක යුද්ධයක් දක්වා අරන් යන්න. අපි මුලින් කීවා වගේ මෙයාට අවශ්‍ය වෙලා තියෙන්නේ ලතින් ඇමරිකානු රටවලින් මෙයා හොයාගත්තු තෙල් ටික ආසියාතික රටවලට බෙදා දීමේ වැඩසටහනක් ක්‍රියාත්මක කරන්න. ඒකට හොඳම උදාහරණය තමයි ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ ළඟම හිතවතා. එහෙම නැත්නම් ආරක්ෂක ලේකම්වරයා ඇමරිකාවේ ආරක්ෂක ලේකම්වරයා කියනවා දවස් දෙකක කාලයක් අපිට ලබා දෙන්න. ඒ දවස් දෙක ඇතුළත අපි ලෝකයේ බොරතෙල් මිලේ පාලනය අපේ අතින් වෙන විදිහ වැඩසටහනක් අපි යොමු කරලා තියෙනවා. ඒ වැඩසටහන පිළිබඳව බලාගෙන ඉන්න සියල්ල විසදෙයි කියලා. සියල්ල විසදෙන්නේ කොහොමද? ලතින් ඇමරිකානු තෙල් ටික ආසියා කරේට එනවා. මැද පෙරදිග තෙල් ටිකට තව ටික කාලයකට ඔය විදිහටම හැංගිලා ඉන්න සිද්ධ වෙනවා. රුසියාවේ හිටපු ජනාධිපතිතුමා පසුගිය දවසක ප්‍රකාශ කළේ ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ මේ ක්‍රියාකලාපය කිසිසේත්ම අනුමත කරන්න බෑ. ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ ක්‍රියාකලාපය අපි අනුමත කරන්නේ නැහැ. තවදුරටත් මෙවැනිම ස්වාධීන රාජ්‍යයන් වලට මැදිහත් වුණොත් මේක තුන්වන ලෝක යුද්ධයක් දක්වා ගමන් කරන්න පුළුවන් කියලා. ඒ වගේම චීනයත් ප්‍රකාශ කළා තුන්වන ලෝක යුද්ධයක පෙරනිමිති දැන් ට්‍රම්ප් පෙන්නමින් ඉන්නවා කියලා. නමුත් කිසිම අවස්ථාවක තුන්වන ලෝක යුද්ධයකට මේ ගමන් කරන්නේ නැහැ. තුන්වන ලෝක යුද්ධයකට මේ ගමන් කරන්නේ නැහැ කියලා කියන්න අපිට තියෙනවා තවත් සාක්ෂියක්. ඒ තමයි ඊශ්‍රායලයේ ඉඳලා ගුවන් ප්‍රහාර තමයි මැද පෙරදිග ඉරානයට ගමන් කරන්නේ. ඉරානයට ගමන් කරන්න කිලෝමීටර් 3000ක 4000ක වපසරයක් තියෙනවා. අන්න එහෙම ගමන් කරද්දී අපි ගහන්නේ මේ අවියෙන්. ඒ වගේම මේ අවිය මෙච්චර බරක් තියෙනවා, පුපුරන ද්‍රව්‍ය මෙච්චරක් අරන් යනවා, අපි ගහන්නේ අහුවල් තැනට කියලා. හරියටම කියලා තමයි ඊශ්‍රායලයේ ඉඳලා ඉරානයටත්, ඉරානයේ ඉඳලා ඊශ්‍රායලයටත් බෝම්බ ප්‍රහාර එල්ල වෙන්නේ. අන්න ඒ බෝම්බ ප්‍රහාර එල්ලවීමත් එක්කලාම අපට හැකියාව තියෙනවා මේ ට්‍රම්ප් කරන්නේ මොකක්ද කියලා බලන්න. ට්‍රම්ප් කරන්නේ මැද පෙරදිග පොඩ්ඩක් ගිනි තියලා තමන්ගේ ලතින් ඇමරිකා රටවලගේ තෙල් ටික ආසියාතික රටවලට ගෙනීම පමණයි. එහෙම නැතුව මේ තුන්වන ලෝක යුද්ධයක පෙරනිමිත්තක් නෙමෙයි කියලා සහතික කරලා අපිට කියන්න පුළුවන්. ට්‍රම්ප් ඇයි ලංකාව ආසන්නයේ මුහුදු තීරයේදී සබ්මැරීනයක් යොදාගෙන ඉරාන නෞකාවක් විනාශ කරන්නේ? ලොකු කතා බහක්. මේ ගැහුවේ ලංකාවටද? ලංකාවේ ස්වෛරීපත්වයටද? නෑ, මේ ගැහුවේ ආසියාවේ බලවත්තු තුන් දෙනාට. ඒ කවුද? රුසියාව, ඉන්දියාව සහ චීනය. මෙන්න මේ කියන ආසියානු බලවතුන් තුන් දෙනාට තමයි මේ අනතුරු ඇඟවීම කළේ. රෝට් විෂන් සහ බෝට් කියන සංකල්පයේ එහෙම නැත්තම් සේදමහවත වැටිලා තියෙන්නේ හම්බන්තොට වරායෙන් කියන මග අපි අමුතුවෙන් ඔබට මතක් කරන්න ඕනේ නැහැ. හම්බන්තොට වරායේ ඉඳලා යන නෞකාවලට යන්න තියෙන ඊළඟ නැවතුම් පොළ චීනයේ. චීනයේ ඉඳලා මුහුදින් යන ගමන් මාර්ගය වැටලා තියෙන්නේ ලංකාව හරහා. එහෙනම් මෙන්න මේ සේදමාවතට තමයි මේ කියන ඩොනල්ඩ් ට්‍රම්ප් ප්‍රහාර එල්ල කරේ. එහෙනම් මේ සේදමාවතට ප්‍රහාර එල්ල කරලා අපිවද බය ගැන්නුවේ? ශ්‍රී ලංකාවටද ගැහුවේ? නෑ, ශ්‍රී ලංකාවට නෙමෙයි ගැහුවේ. ශ්‍රී ලංකාව හරහා යන මුහුදු තීරයේ සේදමාවතටයි මේ ප්‍රහාර දුන්නේ. ව්‍යංගයෙන් මේ පහර දුන්නේ චීනයේ. බ්‍රික් කවුන්සිල් එක බ්‍රසීලය, ඒ වගේම චීනය, ඉන්දියාව, රුසියාව, මෑතකදී ඉරානයත් බ්‍රික් කවුන්සිල් එකට එකතු වුණා. බ්‍රික් කවුන්සිල් එකේ රටකට පහර දෙනකොට මේ කට්ටිය නිකම් බලන් ඉන්නේ මොකක් නිසාද කියලා ප්‍රශ්නයක් මතුවෙන්න පුළුවන්. ඒ වගේම චීනය මේ වෙලාවේදී නිශ්ශබ්දයි. චීනය කියලා කියන්නේ ආර්ථික බලවතා. ලෝකයේ ආර්ථික බලවතා කිසිම වෙලාවක කැමති නැහැ තවත් රටක් එක්ක ප්‍රශ්නයක් ඇති කරගන්න. බ්‍රික් කවුන්සිල් එක පැහැදිලිවම තමන්ගේ ආර්ථිකය නගා සිටව ගන්නවා වගේම වෙනත් රටක් තරහ කරගන්න බ්‍රික් කවුන්සිල් එක කැමති නෑ. අන්න ඒ නිසා තමයි මේ වෙලාවේදී බ්‍රික් කවුන්සිල් එක නිහඬ. අන්න ඔය කියන සාධකයත් එක්ක අපි ඔබට කියනවා බය වෙන්න දෙයක් නෑ. තුන්වන ලෝක යුද්ධේ නම් ආරම්භ වෙන්නේ නැහැ. ඒක ස්ථිරයි. ඔන්න ඔය අපි කියපු කරුණු කාරණා තමයි මැද පෙරදිග මේ දවස්වල සිද්ධ වෙන්නේ. එහෙනම් මේ යුද්ධයට පසුබිම හදලා තියෙන්නේ මොකක්ද කියලා නැවත සාරාංශයක් විදිහට අපි කියන්නම්. පසුබිම හදලා තියෙන්නේ යුරේනියම්, ඒ වගේම ආර්ථිකය.
ඊළඟ කතාව මේක තුන්වන ලෝක යුද්ධයේද නැහැ. තුන්වන ලෝක යුද්ධේ නෙමෙයි. ඩොනල්ඩ් ට්‍රම්ප්ට තියෙනවා ලතින් ඇමරිකානු රටවලින් හොයාගත්තු බොරතෙල් ආසියාවට අරන් ඇවිල්ලා Tamanගේ ආර්ථිකය බලගන්විය යුතු සංකල්පයක්. ඒ නිසා මේ සංකල්ප සියල්ලම බලගැන්වීමක් තමයි මේ අවස්ථාවේදී මැද පෙරදිග සිද්ධ වෙන්නේ. මේ කරුණු කාරණා කොයි විදිහට තිබ්බත් මුළු ලෝකයටම මේ නිසා මැද පෙරදිග ඇවිලීම නිසා වන්දි ගෙවන්න වෙනවා මුළු ලෝකෙටම. Tamanගේ ආර්ථිකයෙන් මේ වෙනකොටත් බොරතෙල් මිල අහස උසට නැගලා අපේ ආර්ථිකය කඩා වැටිලා. ඔබ දන්නවා ඇති මේ වෙනකොටත් ලංකාවේ ආන්හයිනික භෝගය වෙන තේ දැන් අපට විකුණ ගන්න බැරි වෙලා තියෙනවා. ඒ නිසා ලංකාවට අහිමි වෙන මිලියන ගානක මුදල කොයි තරම්ද අපට හිතා ගන්නත් බෑ. තේ විකුණන්න බැරි වෙලා තියෙන වෙලාවක තවත් එක් පැත්තකින් අපිට මරු පහරක් එල්ල වෙලා තියෙනවා. ඒ සංචාරකයන් ලංකාවට පැමිණීම. සංචාරකයන්ට ලංකාවට එන්න ගුවන් ගමන් මේ දවස්වල සිදු වෙන්නේ නැහැ. ඒ නිසා ලංකාවත් මේ යුද්ධයෙන් දැඩි අපහසුතාවයකට පත් වෙලා ඉන්නේ. කරුණු කාරණා කොහොම වෙලා හරි ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ අදහස ඉෂ්ට වෙනකල් ඩොනල්ඩ් ට්‍රම්ප් නැවතින්නේ නැහැ කියලා පහුගිය දවසක කිව්වා.